ආයුබෝවන්, මේ පණිවිඩය අරන් එන්නේ 2028 උසස් පෙළ ලියන ආදරණීය දුව දරුවෝ වෙනුවෙන්. ඒ කියන්නේ මේ පාර සා පෙළ ලියපු දරුවන් වෙනුවෙන් තමයි මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් හොඳින් අහගන්න. 2028ට ලංකාවේ වැඩිම ළමුන් ප්‍රමාණයක් සහභාගී වෙන ඇකවුන්ටිං පන්තියක් විදියට අපි භෞතික සහ ඔන්ලයින් පන්ති ආරම්භ කරා. ඉතින් තාමත් ඔයාලට සම්බන්ධ වෙන්න අවස්ථාව තියෙනවා. භෞතික ආයතන දෙකක සහ ලංකාවටම ඔන්ලයින් විදියට අපි ආකාරවලට මේ පාර පන්ති පැවැත්වෙනවා. එතකොට භෞතික ආයතන විදිහට පුතේ අපි අම්බලන්ගොඩ නවාර ආයතනයේ කණ්ඩායම් දෙකක් යනවා. එක කණ්ඩායමක් සිකුරාදා උදේ 8:30ට, අනෙක් කණ්ඩායම සෙනසුරාදා සවස 1:30ට. ඉතින් ඔයාට කැමති පහසු වෙලාවක ඔයාට මාර්තු මාසය තුලදී මේ කණ්ඩායම් දෙකෙන් කැමති කණ්ඩායමකට සම්බන්ධ වෙන්න පුළුවන්. ඊළඟට ගාල්ල ICS ආයතනයෙන් කණ්ඩායම් දෙකක් යනවා. එකක් ඉරිදා උදේ 9ට, අනිත් පන්තිය සිකුරාදා උදේ 11:30ට. ඉතින් මේ දවස් දෙකෙන් කැමති කණ්ඩායමකට ඔයාට ගාල්ල ICS ආයතනයත් එක්ක අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ලංකාවේ ඕනෑම ප්‍රදේශයක සිටින ළමයිට අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් ඔන්ලයින් ක්‍රමයට. ඉතින් ලංකාවේ තියෙන විධිමත්ම වැඩපිළිවෙල සහිත ඔන්ලයින් පන්තිය තමයි අපේ ඇකවුන්ටිං පන්තිය, රමේෂ් ඇකවුන්ටිං පන්තිය. ඉතින් ඔයාට ඒකට සාක්ෂි තියෙනවා ලංකාවේ මේ වෙද්දි වැඩිම YouTube subscribers ප්‍රමාණයක් ඉන්න, සබ්ස්ක්‍රයිබර්ස් 72,000කට ආසන්න YouTube channel එකක් තියෙන ඇකවුන්ටිං පන්තියක් තමයි මේක. ඉතින් ඔයාට ක්ලාස් එකට එන්න කලින් channel එකට ඇවිල්ලා channel එක බලලා channel එකේ තියෙන පාඩම් ඔයාට තේරෙනවද? සහ මම පහුගිය කාලවල O level ළමයින්ට ෆ්‍රී සෙමිනාර් සීරීස් වගයක් කරා. ඉතින් ඒ පාඩම් බලලා ඔයාට තීරණය කරන්න පුළුවන් රමේෂ් සර් උගන්වන එක ඔයාට තේරෙනවද නැද්ද කියන කාරණාව. ඉතින් ඒක බලලා අපේ පන්තියට සම්බන්ධ වෙන්න. එහෙම බලුවෙන් පස්සේ ඔයාට තේරෙනවා නම් ඔයාට මේ රමේෂ් සර් උගන්වන විෂය කරුණු තේරෙනවා කියලා ඔයා දෙපාරක් හිතන්නේ නැතුව අපේ ක්ලාස් එකත් එක්ක මුල සිටම සම්බන්ධ වෙන්න කියලා ආරාධනා කරනවා. ඉතින් ලංකාවටම ඔන්ලයින් පන්තිය පැවැත්වෙනවා සෑම ඉරිදාම රාත්‍රී 7ට. එතකොට අපි මේ වෙනකොට දවස් දෙකක් පන්ති කරලා තියෙනවා. ඒ දවස් දෙකේ වීඩියෝස් YouTube channel එකේ තියෙනවා. රමේෂ් ප්‍රියංකර කියලා සර්ච් කරන්න. සර්ච් කරලා බලලා හොඳ නම් අපේ පන්තියත් එක්ක සම්බන්ධ වෙන්න. මම මෙන්න මේ කියන නම්බර් එකට 20 28 new කියලා WhatsApp message එකක් දාන්න. 076 744 28 29. 076 744 28 29 number එකට WhatsApp message එකක් දාන්න. අපේ ක්ලාස් එකත් එක්ක සම්බන්ධ වෙන්න. එහෙනම් පරක්කු වෙන්නේ නැතුව ඉක්මනින් අපේ ක්ලාස් එකට එන්න. එහෙනම් හැමෝටම ජය වේවා.